අද මම මේ වීඩියෝෙන් කතා කරන්න හිතුවා ස්පොට් ඇන් ෆියුචර් ට්‍රේඩින් කියන ට්‍රේඩින් ටයිප් දෙකේ වෙනස මොකක්ද කියලා. හුඟක් අය මුලින්ම ට්‍රේඩින් වලට ආපු ගමන් ස්පොට් ට්‍රේඩින් කියන එකට වඩා ෆියුචර් ට්‍රේඩින් එක තමයි ඉක්මනටම කරන්න පටන් ගන්නෙ. මොකද ඒකෙන් ඉක්මනටම අපිට earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි අන්තිමට මෙතනදි වෙන්නේ මේ earning එකට වඩා අපි දාපු කැපිටල් එකත් අපිට ලොස් කරගෙන කිසිම අපි ඇත්තට මේකේ ක්‍රිප්ටෝකරන්සි කියන එකේ අවශ්‍යතාවය කිරීමට අවශ්‍ය දේ නෙවෙයි මෙතන වෙන්නේ. ඊට පස්සේ අපි නිකන් මොකක් හරි කරන්සියක් උඩ පහත යනවා දිහා බලාගෙන කොයින් එක වැලියු එක උඩට යනවා පහතට යනවා කියලා හිතේද ඒකට බිට් කර කර earn කරන්න යන එක. ඇත්තටම ඊට වඩා අපි බලන්න ඕනේ අපි හොඳ පෝර්ට්ෆෝලියෝ එකක් හදාගෙන හොඳ කොයින් ටිකක් අපි එකතු කරගෙන තියාගන්න එක තමයි මම නම් දකින්නේ long term invest කරන එකෙන් වෙන්න ඕනි කියලා. day trading උනත් spot trading එකෙන් කරන්න පුළුවන් එක හුඟක් risk අඩුයි. future trading එකට ගිහිල්ලා එහෙම trading කරන්න ගත්තොත් එහෙම වෙන්නේ අන්තිමට අපිට දාන ගානවක් නැතුව අපිට මාකට් එකේ exit වෙන්න වෙනවා අපේ තියෙන සල්ලි ඔක්කොම නැති කරගෙන. ඒකින් නම් බලමු මේ දෙකේ වෙනස්කම් මොකක්ද කියලා. spot trading කියන එකයි සහ future trading කියන එකේ වෙනස්කම් අපි මූලිකවම බැලුවොත් එහෙම අපි ඉන්වෙස්ටර් කෙනෙක් විදියට ඕනර්ෂිප් එක අපේ දාන සල්ලි වලට අනුව අපි ගන්න යුනිට් ගන්න ඇත්තටම අපේ account එකේ අපේ නමට අයින් වෙනවා. හැබැයි future trading වලදී එහෙම අයින් වෙන්නේ නැහැ. ඒකෙදි වෙන්නේ අපි කරන්සියක් උඩ පහත යනවා කියලා බලාගෙන ඒකට බීට් කරන එකයි වෙන්නේ. ඒ කරන්සි එක අපිට කිසිම අයිතිවාසිකමක් නැහැ. ඒක මාකට් එකේ තියෙන දෙයක්. නිකන් අපි ඒක දකින වැලියු එක උඩ පහළ යනක දිහා බලාගෙන වෙනම පැත්තකින් අපි එකට බීට් කරනවා. ඒකින්ද ස්පොට් ට්‍රේඩින් එකේදී අපිට කොයින් එක අයිති වෙනවා. ෆියුචර් ට්‍රේඩින් එකේදී අපිට එහෙම කොයින් එකක් අපේ නමට අයිති වෙන්නේ නැහැ. අනිත් එක තමයි ප්‍රොෆිට් ඔපචුනිටි එක. මේකෙදී ස්පොට් ට්‍රේඩින් වලදී මම ගොඩක් කිව්වා අපිට කොයින් එක අයිති වෙනවා කියලා. ඉතින් කොයින් එක අයිති වෙනවා නම් අනිවාර්යෙන් ඒ කොයින් එක වැලියු එක අප් ගියාම තමයි අපිට ඒකෙන් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ කොයින් එක නැහැ ඕනම දෙයක් අපිට අයිති දෙයක් නම් ඒකේ වැලියු එක අප් යද්දි තමයි අපිට ඒකේ ප්‍රොෆිට් එක ගන්න පුළුවන්. ඒ වගේ නේ ෆියුචර් ට්‍රේඩින් එකේදී. ෆියුචර් ට්‍රේඩින් එකේදී වෙන්නේ මම ඔයගලන්ට කිව්වා බිඩ් කරන එකක් වෙන්නේ කියලා. ඒ කියන්නේ ඉස්සරහදී මේ ප්‍රයිස් එක අප් යයිද ඩවුන් යයිද කියලා අපි පොඩි ප්‍රෙඩික්ෂන් එකක් දීලා අපි ඒ වෙලාවට අපිට කැමති ගාණක් දාලා නිකන් මේක ගැම්බ්ලින් වගේ පැත්තට තමයි මේ ෆියුචර් ට්‍රේඩින් එක යන්නේ. එතකොට ඒකේ ප්‍රයිස් එක අප් ගියත් ඩවුන් ගියත් මොන පැත්තට ගියත් අපි මේ දෙකෙන් හරියට අපි හිතන පැත්තට ඒ ප්‍රයිස් එක ගියොත් අපිට ඒකෙන් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. කැපිටල් රික්වයර්මන්ට් එක කියන්නේ මූලිකව අපිට ඒකට අවශ්‍ය කරන මුදල. ඉතින් ස්පොට් ට්‍රේඩින් එකේදී අපිට එක බිට්කොයින් එකක් ගන්නවා කියලා හිතලා එක බිට්කොයින් එකක් ඩොලර් 40000ක 50000ක වගේ විදිහට එච්චර ගාණක් දාන්න ඕනේ නැහැ. ඒකේ අපිට සතෝෂි කියන්නේ සත ගණන් කියන්නේ දශම ගණන් අපිට අපේ තියෙන ගාණට අනුව යුනිට් කඩලා ගන්න පුළුවන්. ඒ කොහොම වුණත් අපි දැම්මොත් ඩොලර් 10ක් ඒ ප්‍රයිස් එකට අනුව ඒ වෙලාවේ කර කොයින් එකේ ප්‍රයිස් එකට අනුව ඩොලර් 10කට අයිති ගන්න තමයි අපිට මේ ස්පොට් ට්‍රේඩින් එකේදී අපේ account එකට අයින් වෙන්නේ. ෆියුචර් ට්‍රේඩින් එකේදී එහෙම නැහැ. එතන ලීවරේජ් දීලා තියෙනවා. අපිට 100 කොයින් එකක් 100 නම් කොයින් එකක දැන් වැලියු එක ඩොලර් 100 නම් අපිට 0.78ක් දාලා ඒ 100 කොයින් එකක් ගන්න පුළුවන්. ඒකට දීලා තියෙන මේ ගොල්ලොන්ගේ එක තමයි ලීවරේජ් කරනවා කියන්නේ. ඒක 100ට 125ක් යනකම් යන්න පුළුවන් ලීවරේජ් එක. හැබැයි අපි දාන කැපිටල් එකේ අඩු වැඩි වීමත් එක්ක ලීවරේජ් එකේ අපිට ලීවර් කරන්න පුළුවන් පර්සන්ටේජ් එක අඩු වැඩි වෙනවා. ඒ වගේම තමයි ලික්විඩිටි එක. මේකෙදි මේ දෙකේම කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට මේ වෙලාවේ මාකට් එකේ හුඟක් වෙලාවට බොහොම කලාතුරකින් තමයි අපි දාන ගානට අපිට ඒක කරගන්න බැරි වෙන්නේ. එහෙම නැතුනොත් මේ මාකට් එක අපි දාන වෙලාවේ මේ මාකට් එකේ ඒ තැන තියෙනවා නම් ඒ කියන්නේ මාකට් එක අපි දැන් ඩොලර් 100කට වගේ කොයින් එකක් ගිහින් තියෙන වෙලාවක ඒ වෙලාවට අපි 100කට වගේ විකුණන්න දැම්මොත් මේ මාකට් දෙකේම අනිවාර්යෙන් ඒ වෙලාවයක ඒක අපිට ක්ලෝස් කරගන්න පුළුවන්. අනිවාර්යෙන් විකුණලා දාගන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රයිස් එක
ප්‍රයිස් එක මෙතනදී ස්පොට් ප්‍රයිස් එක තමයි ස්පොට් ට්‍රේඩින් එකේදී කියන්නේ වෙලාවේ තියෙන ප්‍රයිස් එක. ඒක ඩොලර් 100 නම් ඩොලර් 100ම තමයි. හැබැයි මෙතනදී ෆියුචර් ට්‍රේඩින් එකේදී අපි දාන්න බිඩ් එක අනුව ඒක අප් යන එකක්ද ඩවුන් යන එකක්ද කියලා දාන එක අනුව ඒක පොඩි ප්‍රීමියම් එකත් එක්ක පර්සන්ටේජ් එකක් අඩු වැඩි වෙලා තමයි අපි ඒ වෙලාවේ ඒ වෙලාවේ කොයින් එක ඩොලර් 100ට තිබිලා ඩොලර් 100 කියලා දැම්මට අපි දානවා නම් අප් යන්න නම් හෝ ඩවුන් යන්න අර 100ට සත ගාණක් හෝ කොයින් ගාණක් මේ වෙලා තමයි වැටෙන්නේ. මොකද එතෙන්දී මේක අපි බිඩ් කිරීමක් කරන්නේ අපි කොයින් එක සල්ලි දීලා ගැනීමක් නෙවෙයි කරන්නේ. මෙතන රිස්ක් ෆැක්ටර් එක බැලුවොත් එහෙම ස්පොට් ට්‍රේඩින් and ෆියුචර් ට්‍රේඩින් කියන එකේ ස්පොට් ට්‍රේඩින් එක මීඩියම් කියලා දාලා තියෙන හේතුව තමයි කොයින් එකක් අපි අරගෙන ඒක ඇත්තටම අපිට විකුණ ගන්න අවශ්‍ය නැත්නම් ඒ කොයින් එක අපි ගත්ත ගානට වඩා අඩු වැලියු එක අඩු වුනහම අපිට ඒක කොයිම වෙලාවක වැලියු එක අපිට ගත්ත ගානට වැඩි වෙනකන් තියන් ඉන්න පුළුවන්. ඒක කීයට අඩු වුණත් ඒ ගත්ත කොයින් එකේ යුනිට් ගාන අපිට තියෙනවා. හැබැයි ෆියුචර් ට්‍රේඩින් එකේදී එහෙම නැහැ. අපි ගත්ත කොයින් එක අපි දාන කැපිටල් එක ඉනිෂියල් අපි දාන වැලියු එකට අනුව අපි ඉන්වෙස්ට් කරන අර 0.8ට අනුව ඒ කොයින් එක අපි බිට් කරන පැත්තට නැතුව අනිත් පැත්තට ගියොත් එම් වැලියු එක ඒ වෙලාවේ අපේ account එකේ තියෙන සල්ලි ටික ඒ වෙලාවේ wallet එකේ තියෙන සල්ලි ටික cancel වෙලා ඒක order එක close වෙලා යනවා. ඒකයි එතන future trading වල තියෙන risk එක. හුඟක් වෙලාවට අපි හරියට ඒක දාලා හරියට monitor කරලා ඒ වෙලාවේදී market එක exit වෙන්නේ නැතුව හරි ඒක liquidity call එනකම් අපි දන්නේ නැතුව හිටියොත් එහෙම නිකම්ම අපේ සල්ලි ටික ඔක්කොම නැති වෙලා close වෙලා මාකට් එකෙන් අපිට ඉක්මනටම එළියට යන්න සිද්ධ වෙනවා. මෙතන මම පෙන්නන්නම් කොහොමද මේ ස්පොට් ට්‍රේඩින් and ෆියුචර් ට්‍රේඩින් කියන platform දෙක open කරගන්න කියලා. Binance කියන exchange එක තමයි මම මේකට use කරන්න ඔයගලන්ට පෙන්නන්න. මුලින්ම පෙන්නන්නම් ස්පොට් ට්‍රේඩින් කියන කොහොමද open කරන්න කියලා. ට්‍රේඩින් කියන drop down එක open කරලා මෙතන මේ classic advanced කියන දෙකෙන් මොක open කරත් open වෙන්නේ ස්පොට් ට්‍රේඩින් කියන එක තමයි. මෙතන මාජින් ට්‍රේඩින් කියලා එකක් තියෙනවා. ඒකේ ලොකු වෙනසක් නැහැ. එකම වෙනස තියෙන්නේ මේ ස්පොට් ට්‍රේඩින් එකම තමයි. ඒකෙදී ඒගොල්ලෝ කරන්නේ මේ එක්ස්චේන්ජ් එකෙන් අපිට ණය මුදලක් අපිට ගාණක් බරව කරන්න පුළුවන්. හැබැයි අපි ඒ ගාණ මේගොල්ලන්ට ආපු ගෙවද්දී ඉන්ට්‍රස්ට් එකක් එක්ක තමයි ගෙවන්න ඕනේ. ඒක ඒ වෙලාවට වෙනස් වෙනවා. ඉතින් ඒකින්ද අපි කරන්නේ ඒගොල්ලන්ගේ සල්ලි ණයට අරගෙන කොයින් අරගෙන ඒ කොයින් අපි අවශ්‍ය අපි ටාගට් කරන ගානට ගියන් පස්සේ විකුණලා ඒගොල්ලන්ගෙන් අපි ණයට ගත්ත ගානයි තව ඉන්ට්‍රස්ට් එකයි ගෙවනවා. ඒක තමයි මාජින් ට්‍රේඩින් කියලා සරලවම කිව්වොත් කියන්න පුළුවන්. දැන් මේ ට්‍රේඩින් ගෙල්ලා ඇඩ්වාන්ස් කියන එක ඕපන් කරාම මෙන්න මේක තමයි ඕපන් වෙන්නේ. මේ තමයි ස්පොට් ට්‍රේඩින් කියන මේ ඉන්ටර්ෆේස් එක. මේකෙදි මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ස්පොට් කියන එක තමයි සිලෙක්ට් වෙලා තියෙන්නේ. මේ තමයි අර මම කිව්ව මාජින් ට්‍රේඩින් isolate at 10 මේ මාජින් ට්‍රේඩින් cross 3x කියලා ඒව වෙනස් කරන්න පුළුවන්. ඉස්සරහට මම කියලා දෙන්නම් කොහොමද මේ ස්පොට් ට්‍රේඩින් මාජින් ට්‍රේඩින් මේ දේවල් වල ඔප්ෂන්ස් වලට ගිහිල්ලා ඒව වෙනස් කරලා කොහොමද කරන්න කියලා. දැන්ට මම මේ overview එක විතරයි පෙන්නන්නේ මේ වීඩියෝ එකෙන්. ඊට පස්සේ ෆියුචර් ට්‍රේඩින් වලට යන්න නම් derivatives වලට ගිහිල්ලා මේ තියෙන්නේ ෆියුචර් ට්‍රේඩින් ඔප්ෂන් දෙක. මේක coin. ඒ කියන්නේ මෙතනදි වෙන්නේ ඇත්තටම fiat currency වලින් තමයි අපිට මෙතන trade කරන්න ඕනේ coin මේ cryptocurrencies එක. ඒ වුණාට USDT එකේදී අපිට එහෙම ඕනේ නැහැ. එතන අපිදී තියෙන USDT හරි BNB හරි මොන හරි cryptocurrency එකකින්ම අපිට trade කරන්න පුළුවන්. මම open කරන USDT M future කියන එක. ඒක open කරාන් පස්සේ මෙන්න මේ වගේ තමයි open වෙන්නේ. මේක වෙන්නම wallet එකක්. ඔයගලන්ට පේන්නේ නැති මෙතන උඩ තියෙන drop down ටික වෙනස් වෙලා තියෙනවා future trading වලට ආවම. මේ තියෙන්නේ spot trading. ඔයගලන්ට පේනවා ඇති. කෙලින්ම වෙනස්ම තැනකට යන්නේ. ඒ කියන්නේ මේක ඇත්තටම මෙතන ඔක්කොම තියෙන options ටික ඉස්සරහට මම කියන්නම්. මෙතන හුඟක් ඒවා තියෙන ඔක්කොම අර bid වගේ අපිට gambling වගේ පැත්තට යන trading types තමයි තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉස්සරහට මේ spot trading, future trading මොනවාද මේ pre-patch එතකොට
ඊට අමතරව ඔයාට ඒ වගේ එක ඔප්ෂන්ස් අපිට සිලෙක්ට් කරන්න පුළුවන් මේ බැටල් කියලා එකක ඒවා තියෙනවා. ඉතින් මේක ඔක්කොම මම කියලා දෙන්නම් මොනවද මේ ට්‍රේඩින් ටයිප්ස් මේ ට්‍රේලිං ස්ටොප් ඒවා දාන්න කොහොමද කියලා. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඉස්සරහට වීඩියෝ බලන්න, සබස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. මේක ප්ලේලිස්ට් එකක් විදිහට ඉස්සරහට කරගෙන යනවා. ස්තුතියි. සුබ දවසක්.